හෙලෝ ගයි සුබ දවසක් කියල පිළිගන්නවාල සිල්ලු දෙනා මගේ YouTube චැනලට. ඉතිං ආල මේක දෙලා ඉන්නේ තවත් බ්‍රෑන්් නිව් එපිසෝඩ් එකකට. ඉතිං ආල දැන්ටමත් දන්න ඇති අද වීඩියෙන් කතා කරන්න මොකක්ද කියලා. ඉතිං අපි වැඩිය කත්තන්නතු අපි අමු විඩියකට. ඉතින් වාල බලන ඇති කොහොමද ඉන්ටර්නෙට් ස්පීඩ් වැඩි කරගන්න නැතුව ඩවන්ලෝඩ් ස්පීඩ් වැඩි කරගන්න කියලා. ඉතින් මේක පොඩි ට්‍රික් එකක්. මේ කැවිල්ල වාලගේ බ්‍රව්ස එකේ ඩවන්ලෝඩ් එකන්නේ බ්‍රව්ස එක ෆීච එකක් තියෙනවා පැරලල් ඩවන්ලෝඩින් කියලා. ඉතින් එතකොට වාල ඩවන්ලෝඩ් කරන ෆයිල් එක ඩවන්ලෝඩ් වෙන්නේ කොටස් ඉදියට කැරිලා. එතකොට මේක තියෙන ප්‍රයෝජන තමයි අපිට දැන් සාමාන්‍යයෙන් ෆයිල් ඩවන්ලෝඩ් කරදදි ගොඩක් කියලාට කරප්ටෙන් පුළුවන්. ඒ කියන සමහරයට ෆුල් ෆයිල් එක ඩවන්ලෝඩ් වෙන්න නැතුව තියෙන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට මගදී ඩවන්ලෝඩ් එක කැන්සල් වෙලා නවතින්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රශ්න මේ ෆීචර් එක enable කරගත්තට පස්සේ ඔයාලට මග හරව ගන්න පුළුවන්. මේ ෆීචර් එක Google Chrome, Microsoft Edge මන් දන්න විදිහට firefox වලට මේ ෆීචර් එක තියෙනවා. නමුත් මට ඒක enable කරන විදිහ හොයාගන්න බැරි වුණා. කොහොමත් ඔයාලගේ Android ෆෝන් එකේ ඔයාලා Google Chrome browser එක use කරනවා නම් ඔයාලට PC එකක් ඕනේ නැහැ මේ feature එක use කරන්න. ඔයාගේ ෆෝන් එකේ තියෙන browser එකකින් වුණත් මේ download speed එක වැඩි කරගෙන ඔයාලට පුළුවන් files ඔයාලගේ ෆෝන් එකට download කරගන්න. PC එකේ සහ ඔයාලගේ mobile ෆෝන් එකේ කරන් තියෙන එකම steps ටික. ඉතින් මම අද ඔයාලට PC එකෙන් කරලා පෙන්නන්නම්. ඉතින් ඒ steps ටිකම අනුගමනය කළා ඔයාලට පුළුවන් mobile ෆෝන් එකේ ඔයාලගේ download speed එක වැඩි කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම මම යනවා මගේ Chrome browser එකට. ඉතින් ගිහිල්ලා ඔයාලා මෙතන තියෙන address bar එකේ මෙන්න මේ URL එක type කරගන්න. chrome:/flags මෙන්න මේ විදිහට type කරගෙන මේක enter කරන්න. එන්ටර් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඉතින් මේකේ තියෙන ගොඩක් ෆීචර්ස් ඔයාලා අත්දැක බලන්න යන්න එපා. මොකද සමහර වෙලාවට ඔයාගේ බ්‍රවුසර් එකට හානියක් වෙන්න පුළුවන් සහ සමහර දේවල් වැඩ කරන්න යන්න නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලා දන්නේ නැති කිසිම දෙයක් මේකේ enable කරන්න යන්න එපා. දැන් මම කියලා දෙන්නම් කොහොමද මේකේ download speed එක වැඩි කරගන්න කියලා. ඉතින් ඔයාලා මෙතන type කරගන්න ඕන parallel download කියලා. මෙන්න මේ විදිහ. ඔයාලා එහෙම ටයිප් කරගන්නවත් එක්කම ඔයාලට පේන්න ඇති මෙන්න මේ විදිහේ parallel downloading කියන එක ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පොඩින් පොඩි දේ මෙන්න මෙතනින් default කියන එක මෙන්න මේ enable කියන එකට දාගන්න විතරයි. ඊට පස්සේ ඔයාලට මෙතන ඩිස්ප්ලේ වෙනවා relaunch කියලා. ඉතින් ඔයාලා මේක relaunch කරාට පස්සේ Chrome browser එකයි close වෙලා open වෙනවා. ඊට පස්සේ මේ feature එක enable වෙනවා. ඉතින් දැන් මම මෙතන relaunch කරනවා. ඔයාලට පේන ඇති Chrome browser එක close වෙලා open වෙනවා. ඉතින් දැන් මේ feature එක enable වෙලා තියෙන්නේ. දැන් අපි බලමු Microsoft Edge browser එකට කොහොමද මේ feature එක enable කරන්න කියලා. මෙන්න මේ විදිහට Microsoft Edge browser එක open කරගන්නවා. මෙතනදී අපි type කරන්න ඕන h:/flags කියලා. ඉතින් මේකත් කලින් විදිහටම type කරගෙන මේක enter කරන්න. enter කරාට පස්සේ කලින් විදිහට මාට ඩිස්ප්ලේ වෙන මේ ෆීචර්ස් ටිකම ඉතින් මෙතනත් ඔයාලා parallel downloading කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ ෆීචර් එක ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට කලින් වගේම මේක මෙතනින් enable ක්ලික් කරලා මේක රීස්ටාර්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහටම තමයි ඔයාලගේ mobile device එකේ ඔයාලා මේ ෆීචර් එක enable කරගන්න ඕන. ඔයාලගේ smartphone එකේ මේ ෆීචර් එක enable කරගන්නකොට ඔයාලා Google Chrome browser එකට ගිහිල්ලා මම කලින් පෙන්නපු steps ටිකම apply කරන්න එතනට. ඊට පස්සේ ඔයාලා ඒක enter කරලා එතනත් ඒ විදිහටම parallel downloading කියලා feature එක display වෙනවා. ඉතින් ඒක ඔයාලට enable කරලා ඔයාලගේ app එක relaunch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ feature එක අත්දැක බලන්න. ඔයාලට මේ සම්බන්ධ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ
තව කෙනෙකුට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න, ලයික් කරන්න මතක කරන්න එපා. ඉතින් කවුරු හරි නම් තාමත් අපේ channel එක subscribe කරන්නේ නැතු අනිවාර්යෙන් subscribe කරන්න. තවත් brand new episode එකකින් අපි ආපහු හමු වෙමු. ඉතින් guys, goodbye.